රටට ආදරය කරන, පරිසරයට ආදරය කරන හැමෝගෙම මම පුංචි ඉල්ලීමක් කරන්නයි හදන්නේ. මට වයස අවුරුදු 14යි. මම මේ කියන්න හදන කතාව හොඳයි කියලා හිතනවා නම් මාත් එක්ක අත්වල බැඳ ගන්න. වීඩියෝ එක අවසන් වෙනතුරුම බලන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි පරිභෝජනය කරන රබුටන් දූරියන් වගේ පළතුරු වල බීජ අපි කොච්චර ප්‍රමාණයක් විනාශ කරලා දානවද? මම අවුරුදු කීපයක ඉඳලා අපේ ගෙදරට ගෙන ආපු රඹුටන් දූරියන් 90 වරකවල බීජ අරගෙන සංරක්ෂණය කරලා තියාගත්තා. ඊට අමතරව මහු මිදෙල්ල මිල්ල වගේ ආර්ථික වටිනාකමක් තියෙන ගස්වල බීජ තාත්තගේ සහයෙන් එකතු කරා. කරවිල වට්ටක්ක වගේ එළවලු වල බීජ අම්මට කියලා එකතු කරගත්තා. ඒ එකතු කරගත්ත බීජ ඊළඟට ලැබෙන වැස් සමයේදී සුසුතෙන් බලලා පරිසරයට මුදා හැරියා. මම දාපු බීජ අනුන්ගේ වතුවේ ලස්සන දළු දාලා වැඩනවා දකින්නකොට මට හරිම සතුටුයි. ප්‍රයෝජනවත් ගහක් තමන්ගේ වතුවේ වැවෙනකොට ඒ වතුවල හිමිකරුවන්ට සතුටු වෙති. මම ඉල්ලීමක් කරන ඔයාලා පරිභෝජනය කරපු පළතුරු වල බීජ සංරක්ෂණය කරලා සුදුසු කාලයේදී පරිසරයට මුදා හරින්න කියලා. ඔයාලක බීජ සංචිත හිඟනම් මට කියන්න. මට ඔයාලට අවශ්‍ය තරම් බීජ දෙන්න පුළුවන්. ඔයාලක බීජ සංචිත වැඩි නම් මට දෙන්න. මට බෙදා හරින්න පුළුවන්. මගේ වැඩසටහනේ සමාජිකයෙක් වෙන්න. මගේ වැඩසටහනේ නායකයෙක් වෙන්න. මේ ඉල්ලීම නැතකට මග හරින්න එපා. දිනකට බීජ 5ක්. වාර්ෂික බීජ 1000ක් ඔයා මේ මිහිකතට දායාද කළොත්. ඔයා වගේ මම කියන දේ අහපු 1000ක් මේ channel එක වටේ එකතු වුණොත් අවුරුද්දට පැල මිලියනයක්. අපි එකතු වෙමු. අපි සංවිධානය වෙමු. මේ පණිවිඩය අපි රටට කියමු. අපේ රට අපිම හදාගමු. මේකයි පුංචි කාලේ ඉඳන් පටන් ගමු. අතිගරු ජනාධිපතිතුමා, අතිගරු අගමැතිතුමා ඇතුළු සියලුම බලධාරීන්ගෙන් මම මෙහෙම ඉල්ලීමක් කරන්න කැමැතියි. මගේ අදහස් සමාජගත කරන්න අත දෙන්න. Jar full of secrets that only